පසුගිය දින කිහිපය තුළ පැවති වර්ෂාපතනයත් සමග ජාතික ගොඩනැගිලි පර්යේෂණ සංවිධානය ඊයේ දිනේදී නායයෑම අතුරාගෙන නිවේදන නිකුත් කරනු ලැබුවා. මේ අනුව කළුතර දිස්ත්‍රික්කයේ වලල්ලාවිට ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයටත් මාතර දිස්ත්‍රික්කයේ වැලිපිටිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයටත් අදියර 2 යටතේ අවධානයෙන් සිටින නිවේදන නිකුත් කරනු ලැබුව අතර ඊට අමතරව ගාල්ල දිස්ත්‍රික්කයේ නාගොඩ, ඇල්පිටිය, බද්දේගම සහ යක්කල්මුල ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලටත් කළුතර දිස්ත්‍රික්කයේ පාලින්ද නුවර සහ මතුගම යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලටත් මාතර දිස්ත්‍රික්කයේ කොටපොළ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයටත් රත්නපුර දිස්ත්‍රික්කයේ ඇලපාත, කලවාන සහ පැල්මඩුල්ල යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලටත් අදියර 1 යටතේ විමසිලිමත් බව සිටින නිවේදන නිකුත් කරනු ලැබුව අතර මීට අමතරව අනිකුත් ප්‍රදේශවලට යම් තරමක වර්ෂාපතනයක් පවතින නිසා ඒ ප්‍රදේශවල ජීවත් වන ජනතාව තමන් ජීවත් වන්නේ අනතුරුදායක ප්‍රදේශ කරන ඒ සම්බන්ධ සැලකිලිමත් වෙලා අවශ්‍ය වූ ආරක්ෂිත ස්ථානයක් කරා යන්න ඉල්ලා සිටිනවා. ඒ වගේම මාර්ග භාවිතා කරන්න නම් අනතුරුදායක ප්‍රදේශ පහු කරන යන විට ඒ සම්බන්ධ සැලකිලිමත් වෙලා එම ස්ථාන මගහැර යන්න ඉල්ලා සිටින අතර ඒ වගේම මාර්ග දෙපස වෙළඳාම් කටයුතු කරන උදවිය එම ස්ථාන වලින් අනතුරුදායක ස්ථාන වලින් ඉවත් වෙලා ආරක්ෂිත ස්ථානයක එම කටයුත්ත කරන ලෙස ඉල්ලා සිටිනවා. වර්ෂාපතනයේ කාලගුණ නිවේදනයත් එක්ක ඉදිරියේදී කොයි වගේ තත්ත්වයකට පත් වෙයිද දැන් හිතා ගන්න පුළුවන්? කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිකුත් කරලා තියෙන කාලගුණ අනවැකියට අනුව තව ඉදිරි දෙදින තුළ මේ වර්ෂාපතනය ලැබෙන බව ඔවුන් සඳහන් කරන නිසා මේ ලැබී තියෙන වර්ෂාපතනය සමග පස්සේ යම් තරමක සංතෘප්තතාවයකින් තත්ත්වයට පත් වෙලා තියෙන නිසා ඒ සම්බන්ධව සැලකිලිමත් වෙලා යම් ආකාරයක අනතුරුදායක තත්ත්වයක් නිරීක්ෂණය වුණොත් එහෙම එම ස්ථාන වලින් ඉවත් වෙලා ඒ සම්බන්ධ ප්‍රදේශයේ ග්‍රාම නිලධාරි මහතා දැනුවත් කරලා ප්‍රාදේශීය ලේකම් දැනුවත් කරලා ඒ වගේම දිස්ත්‍රික්කයේ පවතින ජාතික ගොඩනැගිලි පර්යේෂණ සංවිධානයේ දිස්ත්‍රික් කාර්යාලය දැනුවත් වෙලා අවශ්‍ය උපදෙස් ලබා ගන්නා ලෙස ඉල්ලා සිටිනවා..